ඔව් ready. Hello everyone, මම ජෙහානා. ඉතින් අද වෙසක් දවස 2. ඒ කියන්නේ අද ඉරිදා. හරිද? ඉරිදා අපි දැන් හවස 5 විතර වෙනවා. අපි දැන් යන්න යනවා රවුමක්. කොහෙද මොනවාද දන්සල් අද හම්බ වෙන්නේ කියලා බලමු. නිකන් ඉතින් ගෙදර ඉන්න එකේ රවුමක් යමු කියලා මේ මෙයාලා අපේ පොඩි ලියානා නෙමෙයි ලියානාලා යනවා කොළඹට. ඉතින් මෙයා Hi everyone. ඇහෙන්නේ නෑ නේ එයා කතා කරන එක. හරි එහෙනම් බලමු අද අපිට හම්බ වෙන දන්සල් මොනවද? අද නම් හැමෝම පවුලත් එක්කම තමයි යන්නේ වෑන් එකේ යන්නේ මස්සිනත් එක්ක. දෙවෙනි මස්සිනාලා කොළඹ යනවා. අපි හැමෝම මෙහෙට යනවා. රෑට අපි ඔක්කොම කොළඹ ගිහින් ජොයින් වෙන්න තමයි ප්ලෑන් එක. ඉන්ෂා අල්ලාහ් බලමු. එහෙනම් මේ ටික දාමු වෑන් එකට. ටී ටිකක් හදාගත්තා. තේ ඊට පස්සේ තව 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 බලන්න ඕන කරන අයිටම්. පිලෝස් ගන්න ඒක අක්කගේ. ඔව් ගන්න. අපි යමු දන්සලට. යමු. යමු. යමු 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 යමු. ඔන්න අම්මත් ලෑස්ති. යමු. ඔන්න දැන් අපිට අල්ලා මං ඔන්න අපිට හම්බුණා අපේ පළවෙනි දන්සල. බිස්කට් සමග බෙලිබන්ද. නෑ? ඔන්න අපේ හස්බන්ඩ් බැස්සා. ඔව්. ඒක තමයි. ගෝල්ඩ් මාරි බිස්කට් සමග බෙලිමල්. ද බෙලිමල්ද නැත්තම් මොකද්ද ඒක? ආ බෙලිමල් නෑ කොත්තමල්ලි. කොත්තමල්ලි. ආ හොඳයි. ආ තාත්තට දෙන්න. කොත්තමල්ලි. ආ මස්සිනට දෙන්න. බිස්කට් ටික අතේ තියාගන්න. ආ කොත්තමල්ලි. නෑ කොත්තමල්ලි ඔව්. මං බොන්නම්. ඔයා බොන්නකෝ. අන් ආ මං ගන්නම්. ඔයාටත් එක්ක මං එකක් ගන්නද? ඔයාටත් එක්ක. මෙහෙම තියාගමු. ඔන්න කයිල வேணா கொஞ்சம் முன்ன. ආ. ආ දාතා දාතා දාතට. අර මච්චනේ குடுங்க. ඊ දාතට උම්මට කයිල. හරි. எடுத்த මಚ್ಚන්. எடுத்தீக்கு எல்லாரும் எடுத்தீக்கு. ඒකේ ඉන් පස්සෙ எடுத்தා. ඒ எடுத்துට. හරි හරි ගත්තා. ඔව් ගත්තා. නෑ අම්මා ගත්තා තාත්තා ගත්තද? ඔව් ගත්තා. මේ මේ ටික බලාගෙන බිස්කට්. නං. මේ දෙක අතට ගන්න. හරි. பிடிச்சிருந்தா டக்குன்னு. ඉන් පස්සේ நீங்க ஏறுங்க வேணா கொஞ்சம் முன்ன. පොඩ්ඩක් හිටු. ආ හරි. ආ වෑන් එක පොඩ්ඩක් ඉස්සර කරගමු නේ. ඔව්. පොඩ්ඩක් ඉන්න බිස්කට් ටික වැටේ. අන්න කිව්වා වැටේ කියලා. ආ බීලා බලමු. කෝ බීලා බලමු බිස්මිල්ලා. கொத்தமல்லியா வறுத்து கரெக்ட். நல்ல. ඔව් නල්ලයි. සීනි ගානට තියෙනවා නේ. උනේ. බිස්කට් දෙන්නද? දාතා මච්චන්. ඉමන් ලියන වාපා බිස්කට් දෙන්නද? ආ එකක් දෙන්න. ආ බිස්කට්. මේ අතේ තියා. ඔක්කොම ගන්නවා. බෑග් එක දාන්නද? ආ. නෑ නෑ බෑග් එක හොඳ. ඔන්න දැන් අපිට හම්බ වුණා දන්සලක්. පැරල දන්සලක්. බලාගෙන මට පාර මාර වෙන්න දන්නේ නෑ. ඉක්මනට ඉක්මනට යනවා කඩල දන්සල. බලාගෙන. Thank you. අපිට කඩලා හම්බුණා. ඔව් දෙන්නම්. අපිට කඩලා හම්බුණා මේ පෙරන්නකො මේක. මේ මල්ලි ඔය දොර වහන්න. ඔයගොල්ලන්ට ගන්න. මම ඉන්නේ හොප් බෑග් ඔයගොල්ලන්ට හම්බුණා. චලෝ වෙනවා. හරි. එතන නෑ. හරි. ඔන්න දැන් අපි ගත්තනේ කඩල. අපිට හම්බුණා කඩල නම් ඇත්තටම බොරු කියන්න ඕනේ නෑ, මාර රසට තියෙනවා. මේ කූනිස් ඔක්කොම හොඳට දාලා හදලා තියෙනවා. අම්මත් කනවා. අපි කඩල කාගෙන ඉද්දිම මෙතනට ආවම මෙතන සව් දන්සල් තියෙනවා. ඒකත් අමු. පොඩි පොලිමයි තියෙන්නේ. මස්සිනා ඉන්නවා, අංකලා ඉන්නවා. ඉතින් try කරලා බලමු. තල ඒකේ පාකද? ಇಲ್ಲ ನಾ ಬೋತರ ಕಟ್ಟ ಟಿಕ್ಕ ಐಕಿದ ನಾನು ಸೌದಾ. ඔන්න අපි ගත්ත සව් කැඳ. හරිද? භාගයක් බීපුවට පස්සේ තමයි මතක් වුණේ වීඩියෝ එක ගත්තේ නෑ කියලා. හොඳටම තියෙනවා, හොඳට කිරි දාලා සව්, මොනවාද පීනට්, ඔව් කොණ්ඩ කඩල පීනට් මුං ඇට නූඩල්ස් ඒ ඔක්කොම දාලා හදලා තියෙන්නේ. ප්ලම්ස් හොඳටම තියෙනවා. යාළුවනේ අපිට හම්බුණා පාන් දන්සලක්. පොලිමත් නෑ. බං යන්න. ඉක්මනට ආ. අපිට හම්බුණා පාන් විත් සීනි සම්බල් දන්සලයක්. හරිද? ඔන්න කාලා බලමු. බිස්මිල්ලාහ්. සුවඳයි. හොඳ හොඳ හොඳ. හොඳ. ටේස්ටි තියෙනවා. රාද කටි කනකල පානයි. හොඳයි. හොඳට තියෙනවා. මේ වගේ හොඳට තියෙනවා. ටේස්ටි. ඔව් මේ වගේ දන්සල් දෙන හැමෝටම වැඩි වැඩියෙන් ලැබේවා නේද? ලබන අවුරුද්දේ මීට වඩා ලොකුවට දෙන්න. ලබන අවුරුද්දේ මීට වඩා ලොකුවට දෙන්න අපි ප්‍රාර්ථනා කරමු. බලමු තව ඉස්සරහට මොනවද හම්බ වෙන්නේ කියලා. කොත්තමල්ලි කොක්. එනකෝ බබා. ලීකි උසුරේ. දැන් අපිට හම්බුණා. හරි. ඔන්න දැන් අපිට හම්බුණා කෝපි. කෝපි සහ බිස්කට්. බිස්කට් ටික නම් කාලා ඉවරයි. මේ තියන්නේ බිස්කට්. ඔව්. මේ කොත්තමල්ලි කෝපිලු. උණු උණුවෙන් තියෙනවා. හා. යාළුවනේ ගොඩාක් වෙලාවෙ ඉඳන් අපි වත් දන්සලක් හොය හොයා හිටියා. කොහොම හරි ග්‍රෑන්ඩ් පාස් එකට ඇවිල්ලා අපිට හම්බුණා වත් දන්සලක්. අපි තව එකක හිටියා. එහෙ මේ වත් ඉවර වුණා. දැන් ඉතින් ඉන්නේ ග්‍රෑන්ඩ් පාස් එකේ කහ බත් දන්සලක. ඉතින් බලමු කොහොමද කියලා. තාම පොලිමේ. හා? හා? ඔකොනත්. ඔන්න අපිට හම්බුණා පරිප්පු සමග සීනි සම්බ සහ කහ බත්. හොඳ තියෙනවා. හරි ඉතින්. මං බත් ටිකක් කෑවා. බත් හොඳටම තිබ්බා. කිසිම අඩුපාඩුවක් කියන්න නෑ. ඇත්තටම ගොඩාක් සතුටුයි මං මෙතන දැක්ක ගොඩාක් ඒ කියන්නේ හැමෝම එකට එකතු වෙලා කරන එක මේ වගේ හොඳ කාගේත් බඩගින්නක් නිවන එක කියන්නේ ගොඩක් ලොකු පිනක් මං හිතන්නේ. ඔව්. කල් තැනක ඉන්න. අයිස්ක්‍රීම් ඇරින්නේ අම්මා. එන්නද? එන්නද? අපි ආව දෙවෙනි බත් දන්සලට. හරිද? එතන පොඩ්ඩක් කාලා අපි ආයෙත් ආවා මෙතන. මෙතන අක්කා කෙනෙක් නවත්තුවා. මෙතන කිව්වා කොස් සහ පපඩම් මොකක් හරි එකක්. ගිහින් බලමු. ரெண்டு லஞ்சுக்கு போட்டா அவனை போனா தின்னு തിന്നെ அப்படி போனா அறவே தின்னல தின்னுட்டு போக ஒரு சொட்டை බත් දෙන්න ඕන. ඔන්න දැන් තියෙන්නේ අපිට හම්බ වෙච්ච දෙවෙනි දන්සල. මේ ප්ලේට් එක ගන්න බලන්න. මෙතන තියෙන්නේ කරවල පරිප්පු තියෙනවා, කරවල තියෙනවා, පොළොස් තියෙනවා, තව අල තෙල් දාලා. හැබැයි බත් එක බතට අත තියන්න බෑ එච්චරට රස්නේ. අප්පා. මාර රස්නේ. හැබැයි මාර රසයි. අල්හම්දුලිල්ලාහ්. වැඩි වැඩියෙන් ලැබෙන්න ඕන මෙයාලට මේ වගේ බතක් දෙන්න. ඒකට මං ආයෙත් කියන්නේ තව කෙනෙක්ගේ බඩගින්න නිවන එක ගොඩක් ලොකු පිනක්. කවුරු මොනවා කිව්වත් ඒ දේ ඒ පින කරන්නත් එයාලට මොනවාද දීමනාවක් තියන්න ඕන. ඒ කියන්නේ අපේ தமிழ் වලින් කියනවා නම් அது செய்யறதுக்கும் கொடுத்து வச்சிருக்கணும் என்ற. මෙහෙ මේ ස්ට්‍රීට් එකේ නම කෙන් වීදිය හරි මොකක් හරි එකක් කිව්වා. හරි නම් මතක නෑ. මේ එයාලා කන්නත් දීලා අයිස්ක්‍රීමුත් දීලා තමයි යවන්නේ. Thank you so much. ජසකලා හයිර්. මේ වගේ ලබන අවුරුද්දේ දෙගුණයක් මෙන්න ඔයාලට තව තව වැඩි වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සාර්ථකයෙන්ම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. පමු. මං හිතන්නේ දැන් අපි ගෙදර යම තමයි යන්න යන්නේ.